ඉතින් ඔන්න කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලා වෙන්න කැමති කොල්ලන්ට කෙල්ලන්ට පුදුම සුපිරි අයිටම් එකක් තමයි මේ. ඉතින් මේ තමයි Apple's phones වල lightning port එකට ගහන්න පුළුවන්. ඔයගලන්ට තනවන තැනක අරන් යන්න පුළුවන් K9 micro wireless microphone එක. ඉතින් මේක ගැන කියනවා එක plug and play තියෙන්නේ. ඒකෙන් උඩ Bluetooth වලින් කනෙක්ට් කරන්න දෙයක් නැහැ. ෆෝන් එක කෙලින්ම එකපාර ගහලා ඔයගලන්ට mic දෙකම එකපාර කනෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලොත් මේ වගේ සුපිරි mic එකක් ගන්න බලන් ඉන්නවා මේ අලුත් කාලේ අපේ WhatsApp Facebook වලට online order ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ shop එකනොත් ඇවිල්ලා ගන්න පුළුවන්.